හරි. අද අපි අංක 10 හොයමු. ඔයාට කොයි පෑනද ඕනේ? මට මේක දෙන්න. හා. මේ අංක 10 හොයන්න තියෙන අංක 10 රවුන්ඩ් කරන්න ඕනේ. ළඟ අංකත් පුළුවන්. මේ අතරත් පුළුවන්. හරස් අතරත් පුළුවන්. හරිද? අංක දෙකයි හැබැයි ආ. හා හා. එකතුව 10 වෙන්න ඕන. හරි. හරිද? පටන් ගමුද? වැඩිපුරම අංක 10 හොයලා තියෙන කෙනා තමයි දිනන්නේ. හරිද? හරි. ඔන්න. කවුන්ට් කරා. 1 2 3. 1. මගේ අතත් එක රවුන්ඩ් කරනවා. අයියෝ යා. මං දිනන්න යන්නේ. මං දිනනවා කොහොමද? අයියෝ විශාල කරදරයක් වුණා. මේ එක අංකයකට ආයි තව අංකයක් ලං කරන්න බෑ මේ වගේ දැන් හොඳේ. හරි හරි. එහෙම කළා නෑ නේ. විශාල කරදරයක් වෙන්න එපා එහෙම. අයියෝ නෑනේ. එපමණයි වගේ නේද? බොරුවේ වෙලා රවුම් කරලා තියෙන දැන් හොඳද? ආ මේ ඔය කතිර ආ කතිර කමක් නෑ. ඒක හරි කමක්. ඒක අවුලක් නෑ. ඒක මං දෙපාරක් බෑනේ කොහොමද? එච්චරයි. එච්චරද? ඔව්. ෂුවර්ද? ඔව් එච්චරයි තියෙන්නේ. එහෙනම් ඉතින් හරි කවුන්ට් ගණන් කරලා කරමු නේ. බලමු. මං දිනලා ඇත්ත. 1 2 3 4 5 6 7 8 9. ඔයාගේ නවයයි නේ. 1 2 3 3 4 5 6 7යි. යස්. මං තමයි දිනුවේ. ඉතින් මට බලන්න.